හෙට සිට ඉන්ධන නිකුත් කිරීමේ නව ක්‍රමය. අවසාන අංකය ඉරට්ටේ නම් ඉරට්ටේ දිනවලදී, අවසාන අංකය ඔත්තේ නම් ඔච්චේ දිනවලදී. මෙම පණිවිඩය අනෙක් අයටත් දැනුවත් කරන්න. වැඩි විස්තර සඳහා රැඳී සිටින්න. ඔබේ වාහනයට ඉන්ධන ලබා ගන්න යන ක්‍රමය හෙට සිට වෙනස් වෙනවා. ඔබ දැනගත යුතුම වැදගත් පුවතක් මෙන්න. ලංකා ඛනිජ තෙල් නීතිගත සංස්ථාව පවසන විදියට හෙට 19 වනදා සිට QR ක්‍රමයට ඉන්ධන නිකුත් කරන්නේ අංක තහඩුවේ අවසාන අංකය අනුවයි. ඔබේ වාහන අංකයේ අවසාන අංකය 0, 2, 4, 6 හෝ 8 නම් ඔබට ඉන්ධන ලබාගත හැක්කේ ඉරට්ටේ දිනවලදී පමණයි. අවසාන අංකය 1, 3, 5, 7 හෝ 9 නම් ඔබට ඔත්තේ දිනවලදී ඉන්ධන නිකුත් කරනවා. රටේ ඉන්ධන සංචිත සුරක්ෂිත කරන්න රජය ගත්ත මේ තීරණය ගැන හැමෝම දැනුවත් වෙන්න ඕනේ. අනවශ්‍ය පෝලිම් ඇති කරගන්නේ නැතුව ඔබේ දිනයට අනුව පිරවුම් හලට යන්න අමතක කරන්න එපා. මේ තොරතුරු ඔබේ මිතුරන් අතරත් බෙදා ගන්න.